හෙලෝ යාළුවනේ, ඉතින් අදත් ප්ලේ කරනවා මචං ඩාර්ක් හොරර් YouTube channel එකෙන් තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මචං ඔන්න අද ප්ලේ කරන්නේ සෙල්ලම් කිලර් කියන සුපිරි හොරර් ගේම් එක. ඉතින් මචං මේක MB 4ක් පොඩි ගේම් එකක්. ඉතින් මචං අපි වැඩ කරලා තියෙනවා ගේම් ප්ලේ එකට. ඉතින් අපි ප්ලේ කරමු මචං මුලින්ම. මං කලින් මේ ගේම් එක ප්ලේ කරලා නෑ යාළුවනේ. මේ පළවෙනි පාරට ප්ලේ කරන්න යාළුවනේ. ඉතින් මචං අපි ගිහිල්ලා බලමු ගේම් එකේ මොකද වෙන්නේ කියලා. මේක මචං පොත් අටක් හොයාගන්න කියන එක නම් දන්නවා. පොත් අටක් හොයාගන්න තමයි මේකේ තියෙන්නේ. මේ මෙතන තියෙනවා වෙන එක්සිට් කියලා. මේ මෙතන තියෙන්නේ. ඔයාලට මෙතනින් පොත් අටක් හොයාගත්තට පස්සේ යන්න පුළුවන්. ඔයාලට පොත් අටක් හොයාගෙන ඉතින් යන්න පුළුවන් යාළුවනේ. ඉතින් අපි යමු මචං ගේම් ප්ලේ එක. දිගටම යන් මචං. ඉතින් ගේම් එක ගහගෙන අපි නෑ මචං හැමදාම වගේ සුපුරුදු බග් එක. හැමදාම වගේ උතන තියෙන නේද? මචං මචං පොතක් තිබ්බ සුපිරිය. ඔය පොතට එකක් හමු වෙනවා ටක් ගාලා. අපි උන්ට මෙන්න ගහගෙන යන්නේ. මේ සෙල්ලම් නෑ මොනවත් වෙන්නේ නැත්තම්. සෙලෙන්ඩිනා ගණන් ගත්තා. ජීවිතේට නෑ පිස්සුද සෙලෙන්ඩිනා ගණන් ගන්නවා එහෙම. පොත් දෙකයි යාළුවනේ. මේ හැමදාම ලොකුම මේ දුර. ඕක අරින්න අපි යතුරක් ඕනේ. අපි මචං අතන පොත් දෙකක් හමුණා. අපි යම් මචං ඉදිරියටම යන් අපි පොත් හොයාගෙන. ඉතින් මචං හිමිරිසා වෙලා ඉන්න නැත්නම් පොඩක් කර ගණන් ගන්න එපා. ඉතින් දන්නවනේ. කම කරන්න හොඳ. යතුරකුත් හම්බුණා යන්න අපිට. ඔය ලොක් කරලා තියෙන දොරවල් මේ යතුරෙන් අරින්න පුළුවන්. පස්සේ අරන් යනවනේ. ඒ දොර ඉතින්. ඉතින් මචං ඔයාලට පේනවනේ. මේක ඇත්තටම මාරු ගේම් එකක්. MB හතරට මෙච්චර හොඳයි කියන අය ඉතින් අවුලක් නෑ, මහ දෙයක් කරන්න නෑනේ. අපිට තව පොතක් හම්බුණා මෙතන තිබිලා. අපි ඒකත් ගත්තා. අපිට තව පොත් පහක් වගේ තමයි ඕනේ. මචං අපි යන් ගේම් ප්ලේ කරගෙන. මෙතන මචං දොරක් තියෙනවා, මේකත් යන්න බලමු අක්කා. මේකත් මෙතන මචං පොතක් තියෙනවා. අපිට පොත් හතරයි ඕනේ. පොඩ්ඩක් ඉන්න යන්න. රෙකෝඩ් ඒ බං පිස්සු පිස්සු සම්මත. මේ අපි බය වුණා, මුදු මුදු ගියා. සේන් නෑ උඹට බය නෑ බං, තේරුම් ගන්න. දැන් නම් උඹට බය වෙන කාලේ ඉවරයි බං. දැන් උඹට බය නෑ බං. ඉතින් යතුරක් තියෙනවා නම් අපි යතුරත් ගමු. විනාඩි දෙකක් යනවා අපිට ගියේ පොත් හතරක් හොයාගන්න. ඉතින් අපි යන් දිගටම ගේම් එක ප්ලේ කරන්න. ඉතින් අර වලට මෙතන දොරවලුත් තියෙනවා. යතුරු තමයි තියෙන්නේ. යතුරු නෑ දොරක් දී මේකක් දීපන්. අපිට දෙන්න පොත්. අපිට යතුරු නෑ, අපිට ඕනේ පොත්. පොත් තමයි ඕනේ. අර ඒක පොතක් නෑ නේ. යතුරු තමයි මචං මේක. මං ගරන් ගන්න නෑ දැක්කම වැඩක් නෑ. ඒ කවුද බං? ඒ අයියා. අයියා නෙවෙයි අක්කා. අලි වැඩි අපි බය වුණා වගේ. අපි ගොඩක් බය වුණා ඇත්තටම වගේ එකට. මේ පලයන් බය යන්න තේරෙන්නේ නෑ. අලු ඒ කාමර දෙකේ එක පොතක්වත් නෑ කිව්වන් පස්සේ බලන්න. මගේ මූණ බං. ආ මෙන්න මෙතන එක පොතක් තියෙන මෙච්චර බං හම්බුනේ. පොතක් නෑ ගියාම සක්කිලි වැඩ කරන්න එපා බල්ලෝ. කාමර හය පොත් එකක්වත් නෑ බං. මෙතන මචං ගොඩක් දුරට පොත් දෙකක් විතර තියෙනවා. යතුරක්ද? ඔය බං දිලිසෙන්නේ එහා පැත්තේ. මෙතන යතුරක් තියෙනවා. බලන්න පොත් යතුරු හංගුනේ දැන්. මෙතන පොතක් තියෙනවා යාළුවනේ. ආයෙ ගෝසෙ නෙල්ලිවා. ඌ ඔතනලා ඉඳ. ගොබ්බි ගෑනි. ගොන් ගෑනි. ඌ ඔතනලා ඉඳ. ඉතින් මචං අපි යන් ගේම් එක ප්ලේ කරන්න යන්න. දැන් ගොන් ගෑනි හරිද ඔය? ඔය ගෑනිට බෑ මචං මාව අල්ලන්න. බලන්න දැන් විනාඩි 4යි ගියේ පොත් 6ක් හොයාගෙන ඉවරයි බං. දැන් අපි යම් මචං ගේම් එක ප්ලේ කරගෙන. අපි මේ වලට ආවනේ. අපි යම් මචං මතක් කරන්නත් බැරි වුණානේ ඉතින්. ඔයගොල්ලෝ මගේ චැනල් එක සබ් කරලා දැන් මගේ චැනල් එක සබ් කරන්න යාළුවනේ. උඹලා ඉතින් කරන්නේ නෑනේ මචං මතක් කරන්න නැති වුණා පස්සේ. අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. තව සුපිරිම සුපිරි හොල්මන් ගේම් මං අරන් එනවා ඉස්සරහට. සෙට් වෙලා ඉන්න. දිගටම උඹට සබ්ස්ක්‍රයිබර්ස්ලා 30 ගන්නත් ඕන. තව සබ්ස්ක්‍රයිබර්ස්ලා 30 ගන්න. අපිට තව එක සබ්ස්ක්‍රයිබ් වෙලා ඕනේ. ඉතින් ඒ හින්දා මචං අනිවාර්යෙන් ඔයාලා මගේ චැනල් එක සබ් කරන්න. මං මේ වගේ හොල්මන් ගේම්ස් අරන් එනවා අනිවාර්යෙන්ම. අපි යම් මචං ගේම් එක ප්ලේ කරගෙන දිගටම ඔයාලට පේනවනේ මචං. ඉතින් ඔයාලට මං ඇවිදින සද්ද ඇහෙනවද දන්නේ නෑ. ඔයාලා කියන මචං මේකේ සෙලෙන් මේ මේ සෙලෙන්ඩ්‍රිනාද කියලා එකේ දෙවෙනි කොටසත් ඕනද කියලා. දෙවෙනි කොටසත් ඕන නම් කියන මං දෙවෙනි කොටසත් අරන් එන්න. මෙහෙ නේ වගේ එකතු වුණානේ. දෙවෙනි කොටසත් ඕන නම් කියන මං දෙවෙනි කොටසත් අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට අරන් එන්න. මේ ගොඩක් දුරට මුකුත් නෑ සාමාන්‍යයෙන්. ලොක් කරලා තුනට යන්න මුකුත් නෑ මේ වල. ඉතින් මචං අපි ඒ ගේම් එකත් ප්ලේ කරමු ඔයගොල්ලෝ කියනවනම්. මෙහෙන් යන්න එපා. මේ ඇවිල්ලා මං දන්නේ නෑ. ඉතින් යාළුවනේ සබ් කරන මචං අපි ඉස්සරහට යමු මචං. මේ යතුරක් තියෙනවා තව පොඩි නෝට්. අපිට තව පොත් දෙකයි ඕනේ. අපි මේ පොත් දෙකක් තව හරි මචං මෙතන පොතක් තියෙනවා නියමයි. තව මේ ඉස්සරහට පොත් නැද්ද? තව එක පොතයි ඕනේ තව එක පොතයි ඕනේ යාළුවනේ අපිට තව එක පොතයි ඕනේ. අපි යමු මචං ඉස්සරහට තව අපි අනිත් පොතත් හොයාගමු ටක් ගාලා. මේ පොත් නැතුව ඇති සමහර විට. මෙහෙ බැලුවද බං? මතකත් නෑ ඔය. මේ යමු අපි බලලා හරිද? ඒ ඉතින් මේ වෙලාව වැඩක් නෑනේ. මෙහෙ යමු. ඉතින් දැන් අපිට එක පොතයි ඕනේ. ස්ලෙන්ඩ්‍රිනා ගොන් ගෑනි. දැන් මචං අපි අන්තිම පොත හම්බුනාම ගන්නද මං වීඩියෝ එක එහෙම කට් කරලා. එක එක නිකන් අමුතු වෙනවා එකපාරට කට් කරාට පස්සේ. ඒක මේ කට් කරන්න තුන ගන්න නැත්තම් කට් කරලා තමයි අර සෙන්ඩා මිස් වුණා. මෙහෙන් යමු මචං අපි. දැන් අපි මෙහෙටම ඇවිල්ලා තියෙනවා මට පේනවනේ. අපි කෙළින්ම යන් ආයෙ පාර කර පැත්තට ඒ පැත්තේ මට සමහරවිට පොතක් හොයාගන්න පුළුවන් වෙයි. මේ පැත්තේ නම් පොත් නෑ වගේ. මේ පැත්තේ මට එක පොතයි තාම හම්බුනේ. මේ පැත්තේ තමයි අනිත් පොත් ඔක්කොම ටික හොයාගත්තේ. මේ කාමර නම් ඔක්කොම බලලා. මම try කරනවා චැනල් එක සබ් කරන්න. දැන් මගේ චැනල් එක සබ් කරන්න යාළුවනේ. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරකුත් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්ම චැනල් එක. මේ ඇවිල්ලා නේ මේ ඇවිල්ලා යාළුවනේ. ඉතින් මචං අපි යන් ඉස්සරහට ගේම් ප්ලේ එකේ. මෙහෙත් ආව මචං, මෙහෙත් ආව මොන මතක මෙහෙත් ආව. ඉතින් මං අවසාන පොත හම්බුනාම ඔයගොල්ලන්ට වීඩියෝ කෑල්ල ගන්නද? එහෙම හොඳයිනේ. මං කට් කරලා ගන්නම් යාළුවනේ හරි. ඉතින් මචං මං අවසාන පොතත් හොයාගත්තා. මං පොත් ටික පළ යන්න. ඉතින් මචං අපි යන් එහෙනම් ඉස්සරහට පොඩ්ඩක් ඉන්න විනාඩි 8ක් දැන් රෙකෝඩ් වෙලා. අපි යන් මචං එහෙනම් ගේම් එක ඉවර කරලා දාන්න. කොහෙන්ද ආවේ කියලා දැන් නම් මතකත් නෑ. කොහෙන්ද මෙහෙන්ද ආවේ? මෙහෙන්ද ආවේ, මෙහෙන්ද ආවේ. මං හිතන්නේ මෙහෙන්ද ආවේ. හරි මචං. ඉතින් එහෙනම් ගේම් ප්ලේ කරන්න දන්නේ එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මචං සබ් කරන්න. මචං අපි යන් ගේම් එක ඉවර කරන්න. මචං ඉතින් ගේම් එක ඉවරයි. සෑහන ෂොට් එක හම්බුණා ඉතින් ඔයාලා දකින්න ඇති. ඉතින් මචං මේ ගේම් එකත් ඉවර කරා. ඉතින් මේ ගේම් එකේ දෙවෙනි ගේම් එක ඕනනම් ඔයාලා ඒක කමෙන්ට් දාන්න මචං පල්ලෙහායින්. එහෙනම් මචං අදට කැපෙන්නම් ඩාක්. ඔයාලට සුබම සුබ දවසක්..